ආයුබෝවන් තරංග ජේම්ස් YouTube channel එක නරඹන සියලුම දෙනාට අද මම ඔයාලට වීඩියෝ එකක් අරන් එනවා. රූබියක් කැරට් 5 ගාන රූබියක් සහ කාක නිලක් මට ලැබුණා ඒකේ අඳුර ඉවත් කිරීමට. ඉතින් මම මේ පෙර වීඩියෝ එකේ ඔබට පේනවා ඒ ගලේ අඳුරක් තියෙනවා. ඉතින් ඒ අඳුර මම තාප පිළියම් ක්‍රමය යටතේ ඉවත් කරලා ඒක ලස්සන සුපැහැදිලි ගලක් බවට පත් කරලා. ඉතින් මේ වගේ ගල් ඔබ ළඟ තියෙනවා නම් ගල කපලා ඔබ දැම්මත් ඒ ගල රළු තත්ත්වෙ තිබ්බත් ගැටලුවක් නැහැ. හැබැයි ගල රෆ් එකේ රළු තත්ත්වෙ තියෙනවද ගේනවා නම් අනිවාර්යෙන් ප්‍රීෆෝම් කරලා පළුදු හැරලා ගේන්න. එහෙම වුණොත් මට හදලා දෙන්න පුළුවන්. උදෙන්ම ආවොත් දවසෙන් කරලා දෙන්නත් පුළුවන්. සමහර ගල් දවස් දෙක තුන තියාගන්න වෙනවා. මගේ දුරකථන අංකේ තියෙනවා. බොහෝ දුරට එක දිගට ඇමතුම් ගත්තට මම සමහර වෙලාවට දුරකථනය මට සවන් දෙන්න අපහසු වෙලාවල් තියෙනවා. ඒ හින්දා WhatsApp එකට ගලේ වීඩියෝ එකක් දාලා මට වොයිස් එකක් දාන්න. මං ඒකට අනිවාර්යෙන් රිප්ලයි එකක් දීලා මගේ ඉන්න තැන මම ලොකේෂන් එක ඔයාලට දෙන්නම්. එතකොට ඔයාලට ඇවිල්ලා හම්බෙන්න පුළුවන්. එහෙනම් ගොඩක් ස්තුතියි. ජයෙන් ජයෙන් වේවා. තෙරුවන් සරණයි. සියලු දෙවි රැකවරණයි.